අයිබෝවන් Learne YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ගොඩක් දෙනෙක් අහපු වීඩියෝ එකක් තමයි අද ගෙනාවේ. NFT ක්‍රියේට් කරන්න කොහොමද? ඉතින් ඉතා සරලව මුලින් ඉඳන් බේසික් විදිහට NFT එකක් ක්‍රියේට් කරගන්න විදිහ සහ ඒ වගේම ඒක ලිස්ට් කරලා කොහොමද සෙල් කරන්න කියලා. ඉතින් ඒකට කොහොමද ගෑස් ෆීස් යනවද ගෑස් ෆීස් යන්නේ නැද්ද? අඩුම ෆීස් වලින් එහෙම නැත්නම් ෆීස් නැතුවත් කරන්න පුළුවන් දේ ගැන කතා කරන්න තමයි ආවේ. තා ඉක්මනින් මේ වීඩියෝ එක කවර් කරන්න. ඉතින් අද ප්ලට්ෆෝර්ම් එක OpenSea තමයි පාවිච්චි කරන්නේ. ඒකට හේතුවක් තියෙනවා OpenSea තමයි NFT කිව්වොත් දැනට ලෝකේ කොහේ වුණත් ඉතා ප්‍රසිද්ධයි OpenSea කිව්වහම. ඉතින් OpenSea එකේ ලිස්ට් වෙලා තියෙනවා නම් NFTs ලොකු තැනක් තියෙනවා. ඉතින් ගොඩක් අපි දැක්ක trending projects OpenSea වල තමයි ලිස්ට් වෙලා තියෙන්නේ. ඉතින් OpenSea support කරනවා Ethereum ඒ වගේම Polygon කියන blockchains. ඉතින් ඒකෙත් ගොඩක් අපි බැලුවා trending projects ඇත්තටම තියෙන්නේ Ethereum blockchain එකේ. ඉතින් Ethereum එකේ අපි ප්‍රශ්නයක් දකිනවා gas fees පිළිබඳව. ඉතින් ඒක ගැනත් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙම නැත්නම් gas fees නැතුව Polygon blockchain එකේ අපිට හදන්නත් පුළුවන්. ඉතින් ගොඩක් තැන තියෙන්නේ Ethereum එකට. ඒකට ලොකු හේතු තියෙන එකක් තමයි කෙලින්ම Ethereum දීලා ගන්න බලා. එතකොට මේ Ethereum ගැන කතා කරද්දී මේකේ රැප් ඉතීරියම් තමයි ගොඩක් පාවිච්චි කරන්නේ ගෑස් ෆීස් අඩු කරන්න. ඉතින් රැප් ඉතීරියම් ගැන වෙනම වීඩියෝ එකක් කරන්න ඕන ඇත්තටම කතා කරොත්. ඉතින් බේසිකලි බේසික් විදිහට NFT එකක් ලිස්ට් කරන්න තමයි මේ වීඩියෝ එකෙන් කියන්නේ. ඒ වගේම ගොඩක් කට්ටිය අහලා තිබේ NFTs හදන විදිහ. ඉතින් NFT හදන විදිහ ගැන මට ඔයගොල්ලන්ට ඒ කියන්නේ ඒ ග්‍රැෆික් ඩිසයින් නොලෙජ් එක ඇත්තටම මට නැහැ. ඒ අන්ත මට කොහොමද මේ NFTs හදන්නේ කියලා කියන්න තේරුමක් නැහැ. ඒ වගේම කොහොමද අපි කලෙක්ෂන් එකක් කතා කරහම කලෙක්ෂන් එක එක ට්‍රේට්ස් දාලා ඇක්සසරිස් දාලා දන්න ඒ ගැන ඇත්තටම මට දැනුමක් නැහැ. වුණාට ග්‍රැෆික් ඩිසයින් නොලෙජ් එකක් අනිවාර්යෙන් තියෙන්නම අවශ්‍යයි මේ වගේ දෙයක් කරනවා නම්. එහෙම නැතුව කරන්න බෑ. හැබැයි අර 10000 ට්‍රේඩ්ස් කියන එක නම් විජුවල් ස්ටුඩියෝ වගේ කෝඩ් එකක් දාලා ලේඅවුට්ස් රැන්ඩමයිස් කරලා අපිට හදන්න පුළුවන්. ඉතින් ඒ ගැන මම හම්බුනොත් හොඳ වීඩියෝ එකක් මම කමියුනිටි පෝස්ට් එකක් දාන්නම් අනිවාර්යෙන්. මොකද ඒ ගැන මට 100ක් නොලෙජ් එක නැති හන්ද මං කැමති නෑ වීඩියෝ එකක් කරන්න. ඒ ගැන ඒ වුණාට ඒ ගැන වීඩියෝ එකක් හම්බුනොත් මං අනිවාර්යෙන් මං දැක්ක වීඩියෝස් කිහිපයක්. ඉතින් ඒත් අර මං කිව්වාගේ අනිවාර්යෙන් ග්‍රැෆික් නොලෙජ් මොකද මුලින් ලේයර්ස් ටික හදාගන්න දැනුම තියෙන්න ඕන. ඉතින් ඒ දැනුම නැතුව කරන්න බෑ. ඊට පස්සේ ලේයර්ස් රැන්ඩමයිස් විදියට ඉතා ඉක්මනින් 1000ක් එහෙම නැත්නම් 10000ක් වගේ කලෙක්ෂන් එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම මේ ක්‍රිප්ටෝ කරන්සි වලට අදාළ එහෙම ක්‍රිප්ටෝ පැත්තට දාලා NFT එක මින් කරලා ඒක සෙල් කරන්න ලිස්ට් කරන හැටි තමයි මේ වීඩියෝ එකෙන් කවර් කරන්නේ. වැඩිදුර කතා කරන්නේ නැතුව අපි වීඩියෝ එකට යන්. ඉතින් මුලින්ම කරන්න ඕන වොලට් එකක් හදා ගන්න ඕන. ඉතින් මේකට ප්‍රසිද්ධම වොලට් එක තමයි MetaMask. ඉතින් හරි ලේසි. මෙතන වොලට් එක ක්ලික් කරලා MetaMask ඔයාලට ඉතින් Coinbase වොලට් එහෙම ගොඩක් පුළුවන්. ඉතින් අපිට ගොඩාක් ප්‍රසිද්ධ MetaMask හන්දා අපි MetaMask කියන එක සිලෙක්ට් කරමු. ඉතින් ඒ වගේම දැන් ඔයාගේ MetaMask එක දකුණු අත පැත්තේ මේ විදිහට ඕපන් වෙයි. ඉතින් සල්ලි මුකුත් අවශ්‍ය නැහැ මුලින්. ඒක බ්ලොක්චේන් එක අනුව වෙනස් වෙන. ඒ හන්ද ඒක ගැන අපි පස්සේ කතා කරමු. MetaMask වොලට් එකට ලොග් වෙමු. හරි. මේ විදිහට MetaMask වොලට් එක ලොග් කරාම ඔයාට තප්පර කිහිපයක් යයි sign in වෙන්න. ඉතින් මේ විදිහට තමයි sign in වෙන්නේ. ඉතින් මගේ wallet balance එක බලුවොත් ඇත්තටම මේ වෙලාවේ කිසිම දෙයක් නැහැ. ඉතින් මේ තමයි දැන් web3 වල විශේෂත්වයක් තමයි අපි ඒ ගැනත් වීඩියෝ එකක් කරා. email address දීදී account හදා ඉන්න ඕනේ නැහැ. wallet එකක් තියෙනවා නම් wallet එකෙන් අපිට ඉතා ලේසියෙන් අඩුම information දීලා login වෙන්න පුළුවන්. ඉතින් ලොග් වුණාම මුලින්ම ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ ක්‍රම කිහිපයක් තියෙනවා මේ NFT එක හදන්න. ඉතින් අපි සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය කරන විදිහට කරමු. ඔයා මොන NFT එකක් හදුවත් ඔයාගේ කලෙක්ෂන් එකක් යටතට තමයි යන්නේ. ඉතින් අපි මුලින් කලෙක්ෂන් එකක් හදන විදිහට කලෙක්ෂන් එකක් හදලා ඒකට අපි items දාමු. ඊට පස්සේ collection කියලා ක්ලික් කරනවා. මේ පැත්තෙන් නැවතත් wallet එක open වෙලා sign in එකක් අපිට දෙන්න ඕන. sign in වුණාම එතන collection එක ගන්න. ඉතින් collection එකට image එකක් දාමු. මම මගේ channel එකේ logo එක දාන්නම්. ඊට පස්සේ featured image එකකුත් දාන්නම්. එතකොට මේගොල්ලෝ recommended sizes මෙතන දීලා තිනවා. banner image එකකුත් recommended size එක නෑ. මම ඒකට දාන්නම්. collection name එකට මම දාන්නම් Learne collection කියලා අපේ channel එකේ නම දාලම URL එකක් තියෙනවා නම් එලියට ගන්න පුළුවන්. ඒ URL එක මෙතනට දාන්න. එතකොට මෙතනට දාන්න ඕන මේ අපේ OpenSea URL එක ඇත්තම කිව්වොත්. ඉතින් මෙතන අපිට ඕනනම් නම වෙනස් කරගන්න පුළුවන්. ඒකටත් අපි දාමු
Learne collection කියලා. එතකොට URL එක ටිකක් ලස්සනයි. එතකොට මේගොල්ලෝ available ද කියලා බලනවා මෙතනින්. ඒ URL එක valid. description එකක් දාමු. ඉතින් මෙතන description එකක් පොඩියට මම ගහන්නම්. best of Learne වගේ දෙයක්. ඉතින් ඔයගොල්ලෝ මේවා හොඳට හිතලා බලලා අහන්න. ඊට පස්සේ category එකට මම art තමයි select කරන්න ඉන්නේ. ඉතින් මෙතන ඔයාලට තෝරගන්න පුළුවන් music photography කැමති දෙයක්. ඉතින් මම art කියලා දාන්නම්. ඊට පස්සේ අපේ social media links තියෙනවා නම් මෙතන දාන්න. ඉතින් කලින් මගේ වීඩියෝ එක බලලා නැත්නම් අනිවාර්යෙන් මේ NFT වීඩියෝ එක බලන්න. මොකද ඒකේ මම කතා කරලා තියෙනවා NFT projects කරන කට්ටිය කොහොමද ගොඩක් projects තියෙන්නේ. ඒ කියන්නේ ගොඩක් projects back ලොකු projects. ඒ කියන්නේ දැන්ට ලෝකයේ NFT මං කිව්වේ හැමෝටම හරියන්නේ නැති වෙන්න පුළුවන් කියලා. ඒකට හේතුව තමයි NFT projects වලට road map එකක් තියෙනවා. ඒ වගේම ඒකට ලොකු project එකක් තියෙනවා. ඊට පස්සේ ඒකට following එකක් හදා ගන්න ඕනේ. ඒක කවුරු හරි famous කෙනෙක් කරනවා නම් තව වැඩි lazy. ඊට පස්සේ ගොඩක් NFT project එක privileges තමයි. ඒ කියන්නේ memberships වගේ දේවල්. ඉතින් සාමාන්‍යයෙන් ඔයා මම වගේ කෙනෙක් NFT collection එක out කරොත් ඒක ඉක්පෙනින් උණු කැවුම් වගේ කිනනවා කියලා හිතාගන්න අමාරුයි. මොකද අපිට එහෙම following එකක් නැති හන්දේ. එහෙම නැත්නම් මේක හරි ප්‍රොජෙක්ට් එකක් විදිහට හරි රෝඩ් මැප් එකක් එක කරන්න පුළුවන් නම් ඇත්තටම ලොකු දෙයක්. ඉතින් මං හිතන්නේ ලංකාවේ විදිහට ටිකක් තාම අමාරුයි මේ ඉස්සරහට අනිවාර්යෙන් කරන්න පුළුවන්. මම බෑ කියලා කියන්නේ නැහැ. ඉතින් පළවෙනි වීඩියෝ එක බලන්න. පළවෙනි වීඩියෝ එකේ මම මේ ගැන ලොකුවට කතා කරනවා. ඉතින් මෙතන ඒ ගැන මම ලොකුවට කතා කරන්නේ නැහැ. ඊට පස්සේ රොයල්ටීස් කියන්නේ පළවෙනි එක වික්කට පස්සේ කවුරු හරි මගෙන් ගත්ත එක්කෙනා ආපහු විකුණුවේදී මට කීයක කමිෂන් එකක් එනවාද කියලා. ඉතින් මේකට අපිට කැමති කමිෂන් එකක් දාන්න බෑ. මම දානවා 5% කියලා. ඊට පස්සේ මේගොල්ලෝ කියනවා wallet address එක දෙන්න කියලා pay out කරන්න. ඉතින් මේ විදිහට wallet address එක දාමු. Ethereum wallet එකක් තමයි ඉල්ලන්නේ. ඉතින් blockchain එක අපිට select කරන්න පුළුවන් collection එක by default මොන එකේද තියෙන්නේ කියලා. ඊට පස්සේ අපිට දැනට බලාගන්න පුළුවන් Ethereum ඒ වගේම wrapped Ethereum. ඉතින් wrapped Ethereum කියන්නේ Ethereum තමයි 1 to 1 මේක කරලා තියෙන්නේ ගෑස් ෆීස් අඩු කරන්න. ඉතින් මේ ගැන මම කිව්වා වෙනම වීඩියෝ එකක් කතා කරන්න යනවා. එහෙම වුණොත් යන්ද ඒක ගැන අපි දැන් කතා නොකරමු. අපිට මෙතන තෝරන්න පුළුවන් Ethereum එහෙම නැත්නම් Polygon කියලා. මම Ethereum කියන එකට default එක දාන්න. එතකොට මම දෙවිදිහටම පෙන්නන්නම්. ඊට පස්සේ මෙතන create කිව්වහම තප්පර ගානකින් create කියලා දැන් මෙතන බලා ගන්න පුළුවන්. මේ තමයි මගේ collection එකේ තියෙන window එක. ඉතින් අපි දාපු විදිහට මේක පස්සේ edit කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන add item කියලා අපි පළවෙනි NFT එක හදාගමු. ඉතින් මේකට මම ගන්නවා මගේම channel එකේ art එකක් thumbnail එකක් වීඩියෝ එකකට දාපු මේ විදිහට. ඊට පස්සේ මේකට දානවා learn thumbnail NFT thumbnail කියලා දාමු. දැනට නිකන් නමක් නැති හන්දා. ඊට පස්සේ external link එකක් තියෙනවා. මම කියන්නේ ගොඩක් ලොකු projects කරන කට්ටියට මේකට වෙනම website එහෙමක් තියෙනවා. ඉතින් එහෙම link එකක් තියෙනවා. අනිවාර්ය නෑ දාන්න පුළුවන්. description එකත් අනිවාර්ය නෑ. තරු සහෝදරියද මේ තමයි අනිවාර්ය. ඉතින් description එකකුත් අපි දාමු. One of Learne YouTube channel thumbnails වගේ description එක. ඊට පස්සේ collection එක Learne collection එකට තමයි යන්නේ. අපි දැන් create කරපු ඊට පස්සේ මේකේ තව තියෙනවා මේව අනිවාර්ය නැහැ properties level stats unlockable content sensitive content properties කියන්නේ ඔය සාමාන්‍යයෙන් art work වල එහෙම traits කියලා දේවල් තියෙනවා character එකක් මොකද්ද ඒ වගේ දේවල් අපිට ඕන මේක අර search SEO metadata කියලා අපි කතා කරන්නේ ඒවට තමයි වැදගත් වෙන්නේ. ඉතින් මේව ඇත්තටම අවශ්‍ය නැහැ. එතකොට මේකේ unlockable content කියන්නේ මම කිව්ව ගොඩක් projects වල perks තියෙනවා කියලා එක එක. ඒ කියන්නේ දැන් අපි board apes collection එක ගත්තොත් ඒගොල්ලොන්ගේ unlockable content එකට membership එකක් වගේ දෙනවා. ඉතින් මෙතනට අපිට දාන්න පුළුවන් මොකක් හරි discount code හරි redeem code හරි මොකක් හරි ඒ වගේ දෙයක් අපේ content වලින් ගන්න පුළුවන් නම් මේ වගේ දෙයක් මෙතන enter කරන්න පුළුවන් key එකක්. එතකොට එයාට මේක buy කරාම ඒක membership එකක් විදිහට use කරන්න පුළුවන්. ඉතින් ඉස්සරහට ලොකු දේවල් කරන්න පුළුවන්. ඒ වගේ දෙයක් නැත්තම් මේක toggle off කරලා තියන්න. ඉතින් Ethereum blockchain එක නම් default supply එක එකයි. ඒක අපිට වෙනස් කරන්න බෑ. ඉතින් මම Ethereum එකෙන් මුලින් හදලා පෙන්නන්නම්. මම ඉතින් මෙතන create කියලා දෙනවා. ඉතින් තප්පර ගානක් යනකොට ඔයාගේ පළවෙනි NFT එක create වෙලා තියෙනවා mint වෙලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම කිව්වොත් හරියටම mint වෙන්නේ නැහැ. මේකේ lazy minting කියලා දෙයක් තමයි පාවිච්චි වෙන්නේ. lazy minting කියන්නේ 100% mint වෙන්නේ නැහැ. mint වෙන්නේ ඔයාගෙන් කවුරු හරි buy කරනකොටම තමයි ඒක mint වෙන්නේ. දැනට
මේක භාගයක් මින්ට් වෙලා වගේ තමයි. ඒ කියන්නේ ලේසි මින්ට් කියන්නේ නිකන් මින්ට් වෙලා වගේ කියලා තමයි පෙන්වන්නේ. උනට ඇත්තටම මින්ට් වෙලා නැහැ. ඒනට මේක මින්ටඩ් විදිහටම තමයි පෙන්වන්නේ මේ මින්ටඩ් කියලා 24 seconds ago කියලා පෙන්වන්නේ. ඉතින් මේක ලේසි මින්ට් එකක් තමයි කරන්නේ. දැන් අපේ පළවෙනි NFT එක OpenSea එකේ තියෙනවා. ඉතින් මේක ඔයාලට collection එකේ බලා ගන්නත් පුළුවන් මේ විදිහට ගියාම my collections යටතේ අපි collection එක ඇතුළට ගියොත් මේකේ අපේ item එක list වෙලා තියෙනවා. ඉතින් ඊළඟට තියෙන ප්‍රශ්නේ තමයි මේක අපි sell කරන්නේ කොහොමද කියලා. ඉතින් මේක mint කරන්න අපිට සල්ලි මොකුත් ගියේ නැහැ Ethereum blockchain එකේ. හැබැයි මේක sell කරන්න යද්දී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපිට ඊට පස්සේ තෝරගන්න පුළුවන් fixed price ද time auction එකක්ද කියලා. සාමාන්‍යයෙන් fixed price නම් ඔයාලට Ethereum වලින් තමයි දෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට නම් time auction එකක් නම් මෙතන පේනවා wrapped Ethereum වලින් තමයි තියෙන්නේ. ඒකට හේතුවක් තියෙනවා. අර මම කියවනේ gas fees ප්‍රශ්නයක් යනද Ethereum wrapped Ethereum කියන දෙකම එකයි. ඒ ගැන ඕගොල්ලන්ට වැඩිදුර ඕන නම් අනිවාර්යෙන් comment section එකේ දාන්න මම වීඩියෝ එකක් දෙන්නම්. අපි fixed price විදිහට දාලා අපි දාමු 0.01 කියලා දාලා. එතකොට මේක කොච්චර කල් sale එකට දානවද 1 month. service fees දාලා තිනවා OpenSea එකට මේක වික්කොත් 2.5ක fee එකක් යනවා. ඒක වික්කොත් ඊපස්සේ creator royalty කියන්නේ මම අර collection එක set කරපු royalty එක. ඒ කියන්නේ මේක මගෙන් පස්සේ කවුරු හරි විකුණන එක්කෙනාගෙන් එයාගෙන් කවුරු හරි ගත්තොත් මට එන එක. ඊට පස්සේ මේක complete කරන්න complete listing කියලා අපිට select කරන්න ඕන. ඊට පස්සේ මේ පැත්තෙන් ඔයාගේ wallet එක ආපහු initialize කරන්න ඕනේ. ඉතින් මේ Ethereum blockchain එකේ එක දෙයක් තියෙනවා. ඉතින් මේක තමයි ප්‍රසිද්ධම NFTs වලට. මේකේ ප්‍රශ්නයක් තියෙනවා. ඔයාට මුලින් initialize කරන්න transaction එකක් කරන්න ඕන gas fee එකක් එක්ක. ඉතින් බලා ගන්න පුළුවන් දකුණු අත පැත්තේ මට මේක list කරන්න ඕන නම් 192ක් විතර ඩොලර්ස් යනවා මේක මම list කරන්න. ඉතින් මේක තමයි Ethereum වල තියෙන ඉතින් මේක එකපාරයි මේ fee එක යන්නේ. හරිද? ඒ හන්ද මේක ගැන නිතර worry වෙන්න ඕනේ නැහැ. ඔයාලට සල්ලි තියෙනවා නම් Ethereum එකේ කරන්න ඕන නම් මේ විදිහට first time එන fee එකයි gas fee එකයි දෙකම එකතු කරලා මේ වගේ ගණනක්. ඉතින් දැන් ඇත්තටම තියෙන මේ ගාණ ඇත්තටම සාධාරණ 173 වගේ තමයි මේක හැම වෙලෙම වෙනස් වෙනවා ප්‍රතිහෙන්තියට. සමහර වෙලාවල් වලට මේක ඩොලර් 250 300 වගේ වෙන්නත් පුළුවන්. ඉතින් මේ වෙලාවේ traffic එක වගේ අඩු හන්ද වෙන්න ඇති. මේ වගේ ටිකක් අඩු ගාණ පැන ඒ වුණාට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් Ethereum එකේ. ඉතින් මේක confirm කරලා ඊට පස්සේ තව steps දෙකක් තියෙනවා. ඊට පස්සේ ලොකු දේවල් නැහැ confirm කරන්න තමයි තියෙන්නේ. ඉතින් Ethereum එකේ risk කරනවා නම් මේක තමයි තියෙන ප්‍රශ්නේ. හැබැයි ගොඩක්ම ප්‍රසිද්ධ Ethereum blockchain එක තමයි NFT වලට. ඉතින් මම ඒක reject කරා. ඊට පස්සේ අපි බලමු Polygon එකේ කොහොමද කියන්නේ gas fees නැතුව හදන්නේ කියලා. ඉතින් නැවතත් ආයෙ මම collection එකට ගිහිල්ලා මම collection එකට තව එකක් දානවා. එකටත් අපි තෝරගමු ඒකට දාමු අපේ logo එක. මේ Learne channel එකේ Learne logo external links නෑ description එකටත් Learne logo අර විදියට මේ ටික ඔයගොල්ලෝ දන්නවා. ඊට පස්සේ මේක අපි Polygon chain එකෙන් දාමු. එතකොට මෙතන Polygon එකේ අපිට copies ඕන ගානක් දාන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. ඉතින් ඒත් මම ඒකට supply එක 1යි කියලා දාලා තියාගන්නම්. ඊට පස්සේ create ඉතින් අර වගේම තප්පර ගානක් ඇතුළත මේක create වෙනවා. ඉතින් මේ තියන්නේ මගේ දෙවෙනි NFT එක OpenSea එකේ හදපු minted 7 seconds ago. ඒ වගේම දැන් මේක මම sell කරන්න යනවා. ඉතින් Polygon එකේදී කෙලිම fixed price එකකට තමයි අපිට list කරන්න පුළුවන්. ඉතින් ඒක එක අවාසියක් Polygon එකේ තියෙන මේක bid කරන්න දෙන්න බෑ. ඉතින් මම දානවා Polygon chain එකේ Ethereum වලින් ඒකත් 0.01 කියලා duration 1 month අර විදිහටම complete listing කිව්වහම sign in message එකක් එනවා. ඉතින් sign in එක දෙන්න wallet එකට. දැන් ඇත්තට මගේ wallet එකේ සල්ලි නැහැ. ඉතින් මම කලිනුත් කිව්වා මේකට gas fees නැතුව Polygon එකේ අපිට list කරන්න පුළුවන්. sign in එකක් දුන්නා මෙතනින් wallet එකෙන් NFT එක list වුණා. ඉතින් තප්පර ගාණක්වත් ගියේ නැහැ. ඉතින් මේ මම හදපු NFT එක දැන් list වෙලා තියෙනවා 0.01ට. ඒ කියන්නේ USD $31ක් වගේ ඕගොල්ලන්ට buy කරන්න පුළුවන්. ඉතින් මේ ගැන තමයි. ඉතින් මේ තමයි විදි දෙක list කරන්න පුළුවන්. ඉතින් Polygon එකේ gas fees නැතුව ඔයගොල්ලන්ට ඕන තරම් list කරන්න පුළුවන්. Ethereum එකෙත් ඕන තරම් list කරන්න පුළුවන්. හැබැයි පළවෙනි පාර initialization fee එකකුයි gas fee එකකුයි යනවා. ඉතින් ඕගොල්ලෝ try කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් මම හිතනවා ඔයගොල්ලෝ ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ දාන්න.
ඉතින් මගේ කලෙක්ෂන් එකට ගියොත් දැන් බලා ගන්න පුළුවන් මේ විදිහට මගේ කලෙක්ෂන් එකේ මේ දෙකම තියෙනවා එකක් ලිස් කරේ නෑ ඉතීරියම් වලින් සල්ලි නැති හන්දා පොලිගන් එක මම ලිස් කරලා තියෙනවා මොකද ඒකට ගෑස් ෆීස් නැති හන්දා. ඉතින් ওই විදිහට තමයි ගෑස් ෆීස් නැතුව NFT ලිස් කරන්නේ OpenSea එකෙන්. ඉතින් තව ඉස්සරහට තව මේ වගේ තියෙනවා OpenSea වගේ platforms ඒවත් මම ලිස් කරන්න ඇති වීඩියෝස් ගේන්නම්. Solana network එකෙත් තව එකක් තියෙනවා Solsea වගේ කියලා. ඒකෙත් මම එකම විදිහ තමයි තියෙන්නේ ගොඩක් දේවල් ලිස් කරද්දි. ඉතින් පුළුවන් වුණොත් ඒක නත් වීඩියෝ එකක් ගේන්නම්. ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ දාන්න. එහෙනම් සියලු දෙනාට සුබ දවසක්.